Hello everyone. අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නේ from කියන නිපාත පදය ඉංග්‍රීසි කතා කරනකොට කොයි විදිහට පාවිච්චි කරන්න කියලා. සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්න කියලා ආරාධනා කරමින් අපි අද දවසේ පාඩම මෙසේ ආරම්භ කරනවා. Where do you come from? ඔයා කොහේ ඉඳන්ද එන්නේ? Where do you come from? I come from Matale. I come from Matale. Where do they come from? ඒගොල්ලෝ එන්නේ කොහින්දන්ද? They come from Japan. They come from Japan. Where does she come from? Where does she come from? එයා එන්නේ කොහින්දන්ද? I have no idea. That means I don't know. මම දන්නේ නැහැ කියන එකයි කියන්නේ. I have no idea. Water comes from clouds. වතුර එන්නේ වලාකුළු වලින්. Water comes from clouds. සරල වාක්‍යයක්. Look, there are a lot of beautiful butterflies over there. Look, බලන්න. There are a lot of beautiful butterflies over there. අතන ලස්සන සමනල්ලු ගොඩාක් ඉන්නවා. Yes, they are flying from flower to flower, sucking nectar. Sucking nectar, මල් පැණි උරමින්. Sucking nectar, mal pani uramin. They are flying. ඒගොල්ලෝ ඉගිලෙමින් ඉන්නවා from flower to flower. From flower to flower. මලින් මලට. ඔව්. ඒගොල්ලෝ මල් පැණි උරමින් මලින් මලට පියාඹමින් ඉන්නවා. Yes, they are flying from flower to flower, sucking nectar. Politicians come from house to house. දේශපාලකයෝ එනවා ගෙන් ගෙට, ගෙදරින් ගෙදරට, නිවසින් නිවසට, ගෙන් ගෙට. ඔය විදිහට කතා කරනකොට කියනවා. Asking for, ඉල්ලාගෙන. යම් දෙයක් ඉල්ලනවා ask for. Asking for our votes. අපි ඡන්දය ඉල්ලගෙන. From time to time, කලින් කලට. කලින් කලට වෙලාවෙන් වෙලාවට කියන්නත් මේක යෙදෙනවා, විටින් විට කියන්නත් යොදා ගන්නවා. ඒ වගේම කලින් කලට කියන්නත් from time to time. Politicians come from house to house asking for our votes from time to time. Our country is so poor and helpless. අපි රට කොයිතරම් දිලිඳුද අසරණද කියතොත් ඒ අදහස ගන්න තමා so that මේ විදිහට භාවිතා කරන්නේ. මම මේ පිළිබඳව පාඩමක් කරලා channel එකේ දාලා තියෙනවා. ඔයා ඒක search කළොත් හොයා ගන්න පුළුවන්. Our country is so poor and helpless. අපි රට කොයිතරම් දිලිඳුද අසරණද කියතොත් we have to go, අපිට යන්න වෙලා තියෙනවා from country to country, රටින් රටට asking for loans, loan ඉල්ලගෙන. අපේ රට කොයිතරම් දුප්පත් අසරණද කියතොත් අපිට දැන් යන්න සිද්ධ වෙලා තියෙනවා loan ඉල්ලගෙන රටින් රටට. Our leaders are so irresponsible. Responsible, irresponsible. අපි නායකයෝ කොයිතරම් වගකීම් විරහිතද කියතොත් they change their decisions. ඒගොල්ලෝ වෙනස් කරනවා ඔවුන්ගේ තීරණ from time to time, විටින් විට. අපේ නායකයෝ කොයිතරම් වගකීම් විරහිතද කියතොත් ඒගොල්ලෝ විටින් විට ඔවුන්ගේ තීරණ වෙනස් කරනවා. Our leaders are so irresponsible that they change their decisions from time to time. This train goes from Colombo to Jaffna once a day. Once a day, දවසකට සැරයක්. මේ කෝච්චිය කොළඹ සිට යාපනය දක්වා යනවා දවසකට සැරයක්. This train goes from Colombo to Jaffna once a day. Paper is made from wood. Chairs are made from wood, iron and plastic. පුටු හදනවා දැව වලින්, යකඩ වලින් සහ ප්ලාස්ටික් වලින්. Chairs are made from wood, iron and plastic. ඒ අතරතුර මෙහෙමත් කියනවා ගෙදර දොරේදී. Son, where are you? පුතා, ඔයා කොහෙද? There's a call from your father. මෙන්න ඔයාගේ තාත්තගෙන් කෝල් එකක්. පුතා, ඔයා කොහෙද? මෙන්න ඔයාගේ තාත්තගෙන් කෝල් එකක්. Son, where are you? There's a call from your father. Hey, there's a letter for you from the bank.
hey අවධානය ගැනීම සඳහා යොදන phrase එකක්. අපි කියන්නේ hey කියලා අන්නේ ක්‍රමයට. hey there's a letter for you. මෙන්න ලියුමක් තියෙනවා ඔයාට. from the bank. බැංකුවෙන්. මෙන්න ඔයාට ලියුමක් තියෙනවා බැංකුවෙන්. there's a letter for you from the bank. happy birthday. ඔන්න දැන් සුබ පතනවා සුබ උපන්දිනයක් කියලා. යම් තෑග්ගක් දෙන ගමන් මෙහෙම කියනවා. this is from me. මේක මගෙන්. this is from me. මේක මගෙන්. what's that noise coming from outside? what's that noise? මොකක්ද ඒ ഘോഷාව? coming එන from outside පිටපැත්තෙන් එන. මොකක්ද ඔය පිටපැත්තෙන් එන ഘോഷාව? what's that noise coming from outside? it's a long way from here. මෙහි ඉඳන් ගොඩාක් දුරයි. it's a long way from here. from here මෙහි ඉඳන්. let's take a taxi from there. අපි කුලී රථයක් ටැක්සි එකක් ගමු. එතන ඉඳන්. එහෙ ඉඳන් එතන ඉඳන්. from there. let's take a taxi from there. මෙන්න මේක නම් ටිකක් තේරුම් ගන්න අපහසු වෙන්න පුළුවන්. he pulls ඔහු අදිනවා strings නූල් from behind පිටිපස්සේ ඉඳන්. මොකද්ද මේ කියන්නේ? මේක එක්තරා අන්දමක idiomatic expression එකක්. මොකද්ද මේ? ඔහු යටි උගුල් අටවනවා. අපි ඇතැම් අයට එහෙම කියනවනේ. මිනිහා යටි උගුල් අටවනවා. he pulls strings from behind. someone had stabbed him from behind. from behind පිටිපස්සේ. stab පිහියෙන් අනිනවා. had stabbed පිහියෙන් ඇනලා තිබුණා. කවුද කෙනෙක් ඔහුට පිහියෙන් ඇනලා තිබුණා පිටිපස්සේ. someone had stabbed him from behind. I caught a cold from my friend. I caught catch caught caught. catch අල්ලනවා වගේම රෝගයක් වැළඳෙනවටත් කියනවා catch කියලා. එහෙමනම් I caught කියන්නේ මට වැළඳුණා. මම වැළඳගත්තා. a cold හිම්බිරිසාවක්. එතකොට මේකේ අවසාන අර්ථය මට හිම්බිරිසාව හැදුණා. වැළඳුණා. from my friend මගේ යාළුවාගෙන්. I caught a cold from my daughter. මට මගේ දුවගෙන් හිම්බිරිසාව හැදුණා. අන්න එහෙම වෙනස් කරමින් පාවිච්චි කරන්න. he knows the whole story. ඔහු දන්නවා සම්පූර්ණ කතාවම from A to Z. from A to Z මුළුමනින්ම සම්පූර්ණයෙන්ම. he knows the whole story from A to Z. no worries. කනගාටු වෙන්න එපා. අපි don't worry කියලා කියන්නේ. කතාබහේදී බහුලව යොදාගන්නේ no worries. I'll teach you everything. මම උගන්වන්නම් හැමදේම. from A to Z. අකුරක් නෑර සම්පූර්ණයෙන්ම මුල ඉඳන් අවසානයේ දක්වාම කියන අර්ථයයි මෙතන තියෙන්නේ. no worries. I'll teach you everything from A to Z. the suspect සැකකරු was checked over check කළා by police පොලිසිය විසින්. from top to toe කියන්නේ මොකද්ද? ඉහළ ඉඳන් පහළ දක්වාම. හිස් මුදුනේ සිට පාදාන්තය දක්වාම. toe කකුලේ ඇඟිල්ල. top ඉහළ මුදුන. එහෙනම් ඉහළ ඉඳන් පහළ දක්වාම සම්පූර්ණයෙන් චෙක් කළා සැකකරුව. the suspect was checked by police from top to toe. now we have to work from dawn to dusk. otherwise we can't afford this cost of living. එහෙම නැත්නම් අපිට මේ ජීවන වියදම දරන්න බෑ. we can't bear up. අපිට දරන්න බෑ. ඒ නිසා මොකද කරන්න වෙන්නේ? දැන් අපිට වැඩ කරන්න වෙනවා from dawn to dusk. from dawn means from sunrise. to dusk means to sunset. from dawn උදේ ඉඳන් හිමිදිරියේ ඉඳන් to dusk අඳුර වැටෙනකන්. අඳුර වැටෙනකන්. එහෙනම් මේකම තමයි මේ කියන්නේ from sunrise to sunset. now we have to work. දැන් අපිට වැඩ කරන්න වෙනවා from dawn to dusk. හිමිදිරියේ ඉඳන් හැන්දෑ වෙනකම් වැඩ කරන්න වෙනවා. ඒ අතරතුර තව කෙනෙක් මෙහෙම කියනවා. today I have to work. අද මට වැඩ කරන්න තියෙනවා from dusk to dawn. from dusk to dawn. that means from sunset to sunrise. ඒ කියන්නේ මොකක්ද? අද මට වැඩ කරන්න තියෙනවා හැන්දෑවේ ඉඳන් එළි වෙනකම්. හැන්දෑවේ ඉඳන් හිමිදිරිය වෙනකම්.
රාත්‍රී වැඩ කරන්න තියෙන කෙනෙක් ඒ විදිහට කියනවා. Today I have to work from dusk to dawn. Happy wedded life. සුබ විවාහ ජීවිතයක් වේවා. Happy wedded life. From now on මෙතෙන් පටන් ඉදිරියට. From now on you are going to live together. මෙතෙන් පටන් ඉදිරියට ඔයාලා එකට ජීවත් වෙන්න යන්නේ. From now on you are going to live together. ඒ නිසා මමත් මේ විදිහට කියනවා. I'm sure මට විශ්වාසයි. From now on you are going to watch my videos daily. මට විශ්වාසයි මෙතෙන් පටන් ඉදිරියට ඔයාලා මගේ වීඩියෝස් දිනපතාම නරඹන්න යනවා කියලා. I'm sure from now on you are going to watch my videos daily. ඉතින් මෙන්න මේ විදිහට තමයි from කියන නිපාත පදය එදිනෙදා කතා බහේදී අපිට සරලව භාවිතා කළ හැක්කේ. from භාවිතා වෙන තවත් බොහෝ අවස්ථා තියෙනවා. ඒ අතරින් කිහිපයක් තමයි අද දවසේදී මම ඔයාට කියලා දුන්නේ. සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මෙන්න මේ වාගේ අපූර්ව දේවල් ගොඩාක් ඔයාට ඉගෙන ගන්න හැකියාව තියෙනවා. තවත් වටිනා පාඩමකින් හමු වීමේ බලාපොරොත්තුෙන් මාව වෙන් සබ් ගන්නවා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙන සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙන සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්, සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගම චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.